Welcome to EPL channel. Frequent MZ011 මේක ඇත්තට දැන් frequent වෙයි. මම මේ පොඩි දෙයක් කියන්නේ මම දැකපු දෙයක් උදේ සහෝදරයෙක් මට එව්වට පස්සේ එයාගේ account එක බැලුවමත් තේරුණ එකක්. ඉතින් මේක ටිකක් frequent එන්න පුළුවන්. හැබැයි මේක ආදරෙන් යවන MZ011 එකක් බවට පරිවර්තනය වෙලා තියෙන්නේ. ඒක දැක්කම තේරෙනවා කියවම. right එතකොට මේක උදේ ඇවිල්ලා තිබ්බ එකක් සහෝදරයට there can be a rise of MZ011 එකේ MZ011 වල rise එකක් තියෙන්න පුළුවන් මේක නිසා මේ management payments එක වෙන දෙයක් නෙමෙයි හැබැයි ඒක ආදර MZ011 එකක් විදිහට අපි හිතමු right හරි මොකද්ද ඇවිල්ලා දෙන්නේ මම කිලිම මේකට පෙන්නන්න right මේක ඇවිල්ලා තියෙනවා MZ011 be restrict your account restore your selling privileges action required restore කරන්න කියලා තියෙන්නේ මෙතන මේ මුකුත් කිසිම දෙයක් කියලා නැහැ මේකේ තියෙන මම පොඩි දේවල් ටිකක් විතරක් ඔලුවට දාන්නම් මෙතන තියෙනවා අලුතෙන් ඇවිල්ලා තියෙන වගන්ති විදිහට කියමුකෝ අපි එහෙම right if you are seller participating in management payments we are withholding your future payouts දැන් කෙලින්ම කතා කරන්නේ PayPal නැතුව right මෙන්න ඇතුලේ තියෙනවා මේවා payouts අපි hold කරනවා right you will start getting paid again after you resolve your restriction and your account is reinstated මේක account එක දෙනවා කියන තැන තමයි ඉන්නේ හරි some of මේ අනිත් ඒවා නම් normal එන ඒවා එතකොට මේකේ මෙතන තියෙනවා to help us remove your restriction on your account, you will need to provide proof of delivery of all your items you sold on eBay by uploading tracking. මේක tracking මේව කරන්න තියෙන්නේ. හැබැයි මේ සහෝදරයි හැම එකම upload කරලා තියෙන්නේ. මම හිතන්නේ මේක verification එකක්. මම දකින විදියට. මේකේ මම කිව්වේ මේකේ වර්ධනය වේ මේ වගේ මේවා එන. ඒ කියන්නේ ඒගොල්ලෝ තව විදිහකට verification එකට අන එකක් තමයි තියෙන්නේ. එතකොට මම මෙයාගේ මම log වෙලා බැලුවමත් ඒකේ replicas නැහැ කිසිම issue එකක් නැහැ ඔයා හරියට sell කරන කෙනෙක් එයාටත් හිතා ගන්න බෑ ආබේයි කියලා ඊට පස්සේ මම කිව්වා මේ විදිහට කරන්න කියලා මම කිව්වෙත් මම කියපු දේත් කියන එතකොට තව කෙනෙක්ට ආවොත් තව වීඩියෝ එකක් කරනකොට වඩා මේ වීඩියෝ එකෙන් මේ දැනගන්න හැකි වෙන නිසා ඒගොල්ලන්ට මේ reply එකක් දානවා reply එකක් දාලා කියනවා right මෙන්න මේ ටික update කරලා තියෙන්නේ මේ so and so මෙදාට මේක delete වෙන්න ඊයේ පෙරේදල්ලි හම්බුන item එක deliver වෙන්න කොහොමදක් කල් නැහැනේ. ඒ ටික තියෙනවා. If you need මේ clarification එකක් මේක deliver වුණාට පස්සේ තමයි update වෙන්නේ. එතකොට මේ customer feedback එකක් හැකිනම් දෙයි නැත්නම් customer දෙන්නෙත් නැහැ. ඒක explain කරලා කියන්න ඕන. right එතකොට ඒගොල්ලොත් බලයි right. මෙයා අපව reach කරා මේක sort out කරගත්තා. ගොඩක් වෙලාවට account එක දෙයි. මේක verification purpose එකක්. ඉතින් තව වීඩියෝ එකක් මම කරන්න මම මතක් වුණ නිසා කියන්නේ මතක තියාගන්න හැම වෙලේම බයස්ලා ඔයාගෙන් ප්‍රශ්න අහන ඔයාගෙන් විස්තර අහන හැම බය කෙනෙක්ම බය කෙනෙක් නෙමෙයි. ඒගොල්ලෝ eBay staff එකේ ඉන්නත් පුළුවන්. eBay staff නැතුව eBay එකෙන් hire කරලා කරන දේවල් තියෙන්නත් පුළුවන්. ඒවා ඇත්තටම පොඩ්ඩක් අත්විඳින්න තියෙන දේවල් පොඩ්ඩක් බැලුවොත් හොයාගන්න පුළුවන් මේකට වෙන වීඩියෝ එකක් කරන්න. ඒක නිසා බය කෙනෙක් කතා කරද්දි contact numbers ඉල්ලයි මේවා ඉල්ලයි ඒවා පොඩ්ඩක් හිතලා මේව කරන්න කවුද කියලා. accounts නිර්මාණය කරන්න අපිට හැකියාව තියෙනවා නම් eBay එකට පුළුවන් පරණ බය කෙනෙක් විදියට ඇවිල්ලා පරණ community member කෙනෙක් විදියට ඇවිල්ලා හොඳ star rating එකක් වගේ ප්‍රශ්න අහන්න පුළුවන්. right මේක මෙහෙමයි කියලා. ඉතින් යන්නේ ඒක ඔක්කොම ඔලේ තියාගන්න. right මම පොඩි දෙයක් කිව්වේ ඒක මම වෙනම වීඩියෝ එකකින් කරන්න. හරි. එතකොට මේ වගේ දේවල් එන්න පුළුවන් ඉදිරියට. මේවට ලෑස්තිලා ඉන්න. මේවට බය වෙන්න යන්න එපා. ආදර MZ011 කියලා අපි කියමු. right හරි. face it not step back do not step back කියලා දාන්න ඕන ඒක වැරදිලා face it do not step back මේ මුහුණ දෙන්න පිටිපස්සට කකුලක් තියන්න එපා ඒ ඔක්කොම confidence එක තමයි මම දෙන්නේ හැම වෙලේම ඉවරලෙන් කියන්නේ එක දෙයක් වෙන්න කලින් ගොඩාක් දේවල් මම බෙදාගෙන තිනවා ඒවට මුහුණ දීලා සාර්ථක වෙලා මුණ කට්ටිය මොන තරම් ඉන්නවා ඉතින් බොහොම ස්තුතියි විශ්වාසයට right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ සිසු channel එකේ PL hub එකත් subscribe කරන්න යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකකම විතර දැනුවත් විදිහට වෙන අපේ channel and all the very best bring model Sri Lanka happy selling